আয় মানে তুমি এককে রাসায়নিক গাণনে আটাতে রাসায়নিক সূত্র বর্গ সাক চক্রি মানে বলাপরত আমি বলান রাসায়নিক সূত্র বর্গ পরমাণু অথর সাপেক্ষ অনুপাত পেন্নম করমি പരമാണു അത്ര പാവത്തിന് സാപേക്ഷ അനുപാത ഇക്കട്ട ദിക്കട്ട ഇക്കട്ട തുണത് ഇക്കട്ട ഹത്രത് അനവാഗ പെണ്ണും കരമി വിമലൻ പരമാണു അത്ര സാപേക്ഷ അനുപാത പെണ്ണും കരമി പരമാണു വർഗ സാ സംഖ്യ പരമാണു വർഗതീനെ ഹൈഡ്രജൻ ദ കാർബൺ ദ ഓക്സിജൻ പരമാണു വർഗ സാ സംഖ്യ മൂലദ്രവ്യ സംഖ്യത അനുസാരേൻ നിരൂപണ കരുന്നു പിന്നിസ് തമായ രാസായനിക സൂത്ര ഇതാകാനി രാസായനിക സൂത്ര പരമാണു അത്ര അനുപാത പെണ്ണും കണ്ണു ഈ മൂലദ്രവ്യ കവറാകുതേ എന്ന വർഗ പെണ്ണും കണ്ണു മൂലദ്രവ്യ വിശേഷമനോത് കേല കാർബൺ ഹൈഡ്രജൻ ഓക്സിജൻ അനാദി വശേൻ മേ അഖാരേറ്റ് സംയോഗ്യ പിലിബന്ധ തുറത്തുരു ദക്വീമ സദാ രാസായനിക സൂത്രവർഗ എക്കകട വലിയ സംഖ്യ ബാധിതാക്കാൻ പോവാം രാസായനിക ഗണനയതി ബാധിതരകളവന രാസായനിക സൂത്ര ദേവർഗ്യാക്തിയ ഈ രാസായനിക സൂത്ര ദേവർഗ്യ തമായി എക്കാക് ആനുഭാവിക സൂത്ര ദേവനേക അണുക സൂത്ര സൾഫർ ഡയോക്സൈഡ് മേ അണുക സൂത്ര SO2 അസിഡിക് C2H4O2 ഓക്സലിക് H2C2O4 ഗ്ലൂക്കോസ് C6H12O6 വിറ്റമിൻ സി C6H8O6 മേ അണുക സൂത്ര മുഖാദ്യമേ അണുക സൂത്ര സംയോഗേക എക് അണുവ കാടാങ്കു സംയോഗേക എക് അണുവ കാടാങ്കു ಎಕ್ ಅಣುವಕ ಅಡಂಗುವನ ಎಕ್ಕೆಕ್ ಮೂಲದ್ರವ್ಯೇ ನಿಯಮ ಪರಮಾಣು ಸಂಖ್ಯಾ ಎಕ್ಕೆಕ್ ಮೂಲದ್ರವ್ಯೇ ನಿಯಮ ಪರಮಾಣು ಸಂಖ್ಯಾ ದಕ್ವೆನ ಸೂತ್ರ ಕಿಸಿಯಂ ಸಂಯೋಗೇಕ ಅಡಂಗುವನ ಎಕ್ಕೆಕ್ ಮೂಲದ್ರವ್ಯಮೆ ಸಲ್ಪ ಆಕ್ಸಿಜನ್ ಕಾರ್ಬನ್ ಹೈಡ್ರೋಜನ್ ಆಕ್ಸಿಜನ್ ಎಕ್ಕೆಕ್ ಮೂಲದ್ರವ್ಯೇ ಪರಮಾಣು ಸಂಖ್ಯಾಮೆ ದೇಕಾಯ ಹತರಾಯ ದೇಕಾಯ ಮೇ ಎಕ್ಕಾಯಿ ದೇಕಾಯಿ ಪರಮಾಣು ಸಂಖ್ಯೆ ದಕ್ಕಿನ ಸೂತ್ರ ಅಡಕೆನ ಅಣುಕು ಸೂತ್ರ ಮೇ ತಮಾಯಿ ವಿವಿಧ ಸಂಯೋಗಗಳ ಅಣುಕು ಸೂತ್ರ ಬಲಮು ಇಲಂಗ ಅವಸ್ಥಾ ಆನುಭವಿಕ ಸೂತ್ರ ಕಿಸಿಯಂ ಸಂಯೋಗೇಕ ಅಡಂಗ ಮೂಲದ್ರವ್ಯ ವಲ ಪರಮಾಣು ಅಥರ ಪಾವತಿನ ಸರಳತಮ ಅನುಪಾತ ಸೂತ್ರ ವಶ ನಿರೂಪಣೆ ಕಿರಿ ಪರಮಾಣು ಅತರ ಪಾವತಿನ ಸರಳತಮ ಅನುಪಾತೆ ಸೂತ್ರ ಕ್ಲೇಶ ನಿರೂಪಣೆ ಕಿರಿ ಕಿಸಿಯಂ ಸಂಯೋಗೇಕ ಮೂಲದಂಗೆ ಪರಮಾಣು ಅತರ ಪಾವತಿನ ಸರಳತಮ ಅನುಪಾತೆ ಸೂತ್ರ ಕ್ಲೇಶ ನಿರೂಪಣೆ ಕಿರಿ ಏಕತಮ ಅನುಭವಕ್ಕೆ ಸೂತ್ರ ಕೇಳಿಕೆ ತವದ ಸಂಯೋಗಿ ಅಡಂಗ ಮೂಲದ್ರವ್ಯವಲ ಪರಮಾಣುಕ ಇಸ್ಕಂದ ವಲಿ ವ್ಯುತ್ಪನ್ನ ಕರಗತ ಹಾಕಿ ಸರಳತಮ ಸೂತ್ರ ಮೇವೆ ಪರಮಾಣುಕ ಇಸ್ಕಂದ ವಲಿ ವ್ಯುತ್ಪನ್ನ ಕರನ್ ಬುಲಾನ್ ಸರಳತಮ ಅನುಪಾತೆ ಬಲಮು ನಿದಸಂ ಮೇ ಬಲಾನ್ ಆಸಿಡಿಕ್ ಆಸಿಡಿಕ್ ಆಮ್ಲೆ ಅಣುಕು ಸೂತ್ರ ಸಿ ದೇಕೆ ಛತ್ರ ಓ ದೇಕ ದೇ ಉದಾಹರಣೆ ಕತ್ತೋ ತಾಪಿ ಆಸಿಡಿಕ್ ಆಸಿಡಿಕ್ ಆಮ್ಲೆ ಆಸಿಡಿಕ್ ಆಮ್ಲೆ ಗತ್ತು ಆಸಿಡಿಕ್ ಆಮ್ಲೆ ಪರಮಾಣುತ್ತರ ಪಾವತಿನ ಅನುಪಾತ ಗತ್ತು ಕಾರ್ಬನ್ ಹೈಡ್ರೋಜನ್ ಆಕ್ಸಿಜನ್ ಪರಮಾಣು ಅತ್ತರ ಪಾವತಿನ ಅನುಪಾತ ಪರಮಾಣು ಅತ್ತರ ಪಾವತಿನ ಅನುಪಾತ
பரமாணு அத்திரபாவத்தின் அனுபாதகத்தோ சி எச் ஓ கீதன் தேக்காய் ஹத்ராய் தேக்காய் தேக்காய் ஹத்ராய் தேக்காய் தேக்காய் ஹத்ராய் தேக்காய் மென்ன பரமாணு அத்திர அனுபாத்தே காபன் பரமாணு தேக்கா கேக்க எச் பரமாணு ஹத்ராய் ஓ பரமாணு தேக்காய் මේක සරලතම අනුපාතය මොකද්ද? අපි දෙකෙන් බෙදලා ගමු. 1:2:1. දැන් සරලතම අනුපාතය මේකනේ. සරලතම අනුපාතය. සරලතම පරමාණු අනුපාතය. සරලතම පරමාණු අනුපාතය C:H:O එකානු දෙකානු එක මේක අපි සූත්‍රයක් වශයෙන් ලිව්වොත් මේක සූත්‍රයක් වශයෙන් ලිව්වොත් එන සූත්‍ර තමයි CH2O CH2O මේකට කියනවා ආනුභවික සූත්‍රය මේකට කියනවා ආනුභවික සූත්‍රය මෙන්න ආනුභවික සූත්‍රය ඇසිටික් අම්ලයේ ආනුභවික සූත්‍රය ඇසිටික් අම්ලයේ මේ ආකාරයට ඇසිටික් අම්ලයේ ආනුභවික සූත්‍රය මේ තමයි ඇසිටික් අම්ලයේ ආනුභවික සූත්‍රය CH2O ඒ සංයෝගයේ පරමාණු අතර පවතින සරලතම අනුපාතය සූත්‍රයක් වශයෙන් නිරූපණය කිරීම තමයි ආනුභවික සූත්‍රය කියන්නේ මේ බලන්න මෙන්න එක CH2O මේ බලන්න මේකේ ග්ලූකෝස් අණුවක කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් මේ පරමාණු ප්‍රමාණ සරලම අනුපාතය ගත්තොත් 6:12:6 කියන එක 6 බෙදුවොත් 1:2:1 ග්ලූකෝස් ග්ලූකෝස් වල මේ විදිහට ග්ලූකෝස් C6H12O6 මේ අණුක සූත්‍රය අණුක සූත්‍රය දැන් මේකේ C:H:O පරමාණු අනුපාතය ගත්තොත් 6:12:6 6:12:6 1:2:1 මේ අනුව සරලතම අනුපාතය සරලතම පරමාණු අතර අනුපාතය ගත්තොත් ඒ තමයි සරලතම පරමාණු අතර අනුපාත CHO 1:2:1 1:2:1 එක සූත්‍රයක් වශයෙන් ඉදිරිපත් කළොත් ඒකට කියන අපි ආනුභවික සූත්‍රය ග්ලූකෝස් වල ආනුභවික සූත්‍රය ග්ලූකෝස් වල ආනුභවික සූත්‍රය CH2O නේද? දැන් බලන්න කිසියම් සංයෝගයක ඇති මූලද්‍රව්‍යයන්ගේ පරමාණු අතර පවතින සරලතම අනුපාතය මේ CH2O මේ ප්‍රොපේන් C3H8 අණුක කාබන්ට H අනුපාතය 3:8 ඒ නිසා සරලතම අනුපාතය 3:8 මේ අණුව ආනුභවික සූත්‍රය C3H8 අණුක සූත්‍රයත් ඒකමයි ඊගාට බියුටේන් C4H10 ඒක සරලතම අනුපාතය
දෙකට පහ මේ තියෙන දෙකණු පහ C2H5 ආනුභවික සූත්‍රය මේ මර්කියුරස් ක්ලෝරයිඩ් Ag2Cl2 සරලතම අනුපාතය 1:1 HgCl නාරිජන් ටෙට්‍රොක්සයිඩ් සරලතම අනුපාතය 1:2 මේ අනුව ආනුභවික සූත්‍රය ඒකේ ගුණාකාරයක් අනුක සූත්‍රය මේක දෙකෙන් වැඩි කරාම මේක එනවා මේක දෙකෙන් වැඩි කරාම මේක එනවා මේ දෙකම සමානයි මේක 6 වැඩි කරාම මේක එනවා ආනුභවික සූත්‍රය එක්තරා ගුණාකාරයක් අනුක සූත්‍රය ආනුභවික සූත්‍රය අනුක සූත්‍රය අතර සම්බන්ධය ඒක වැදගත් කරමු සංයෝග කීපයකට එකම ආනුභවික සූත්‍රයක් පැවතිය හැකියි ඒ කියන්නේ මේ බලන්න අපි මෙතන ගත්තොත් ආනුභවික සූත්‍රය මේ CH2O CH2 මේ සංයෝග දෙකේ ග්ලූකෝස් සහ ඇසිටික් අම්ලය ආනුභවික සූත්‍රය එක හා සමානයි සංයෝග දෙකක් සඳහා එකම ආනුභවික සූත්‍රය තියෙන්න පුළුවන් සංයෝග කීපයකට එකම ආනුභවික සූත්‍රයක් පැවතිය හැකියි ඒ වගේම සංයෝගයක අනුක සූත්‍රයත් ආනුභවික සූත්‍රයත් එකම වෙන්නත් පුළුවන් මේ වෙතින් ආනුභවික සූත්‍රය අනුක සූත්‍රය එකමයි එහෙම වෙන්නත් පුළුවන් එකම ආනුභවික සූත්‍රය පැවතිය හැකි අනුක සූත්‍රයත් ආනුභවික සූත්‍රයත් එකම අවස්ථා නිදසුන මෙතෙන් අනුක සූත්‍රය අනුක සූත්‍රය CH4 මේකේ සරලතම අනුපාතය 1:4 මිනිස් ආනුභවික සූත්‍රයත් එකමයි ආනුභවික සූත්‍රයත් ආනුභවික සූත්‍රය එකමයි දැන් බලමු මෙන්න මේ ප්‍රශ්නේ බලමු මොනවද දීලා තියෙන්නේ කියුනම් කාබනික සංයෝගයක කාබන් 14.68යි හයිඩ්‍රජන් තියෙන මේ නාරිජන් තියෙන ඔක්සිජන් ඉතිරි ඒවා එකන ඔක්සිජන් ප්‍රශතය ගත්තෝ අපි මුලින්ම ඔක්සිජන් ප්‍රතිශතය ගමු ඔක්සිජන් ප්‍රශතය සමානයි සියෙන් අඩු කරන්න කාබන් 40.68 හයිඩ්‍රජන් 8.47 නාඩ්‍රජන් 23.73 මේ ටික අඩු කරාම වෙන උත්තරය තමයි ඔක්සිජන් ප්‍රතිශතය. දැන් මේකේ කාබන් 40.68 කාබන් 40.68 ඒ කාබන් හයිඩ්‍රජන් ප්‍රමාණය 8.47 8.47 නාරිජන් 23.73 23.73 මේ ටික එකතු කරමු 7 10 18 7 8 මෙතන 4 12 12 6 18 1 3 4 8 12 1 3 7 මේ තමයි ප්‍රතිශතවල එකතුව තුන්දෙනාගේ 7 3 10 18 1 6 8 4 12 18 1 3 4 12 1 2 3 7 අපි සීයෙන් 72.88 අඩු කරාම 9 2 7 9 7 2 27 27.12 මේ තමයි ඔක්සිජන් ප්‍රතිශතය 27.12 ගානේ පළවෙනි කොටස මේක. දැන් අපි මේ වගේ ගානක කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන්
නාඩිජන් ලියලා ඊට පස්සේ ඒවා මෞල ප්‍රමාණ බවට පත් කරමු. හතලය දසම හය අටයි කාබන් හයිඩජන් අටය දසම හතරයි හතයි ඔක්සිජන් විසි හතයි දසම එකයි දෙකයි නයිටජන් විසි තුනයි දසම හතයි තුනයි දැන් මේ තියෙන ප්‍රතිශත මේ ප්‍රතිශත අපි සංයෝග ග්‍රෑම් 100ක් ගත්තොත් මේ එකිනෙකාගේ ප්‍රමාණ 100ට ප්‍රමාණ අපි මේවා මෞලික ස්කන්ධයෙන් බෙදමු 40.68 12 8.47 එකෙන් 27.12 16 පරමාණු භාරයෙන් 23.73 14 මෙතන ලියන්න මෞල කියලා මෙතන සුටු කරන් පස්සේ 12 3 36 හතරක් ඉතුරුයි. අතලෙට 46 තියෙන්නේ. 12 3 36. එතකොට මෙතන තියෙන 46 10ක් තියෙනවා. 108 12 9. 8.47. 16 2 32 1 දශම ගණක් එන්නේ. 27 1 2. 27 1 2 බෙදීම 16. 27 1 2 බෙදන්න 16. 1 111. මෙතන 7ක් දැම්මත් 7 42 4 11. 7ක් ගත්තොත්. 7. මෙතින් 1.7. 1.69ක් වගේ ඇති. 1.69ක් වගේ ඇති. ආසන වශයෙන් 1.7 කියලා ගන්න පුළුවන්. 23.73 14. 23.73. 23.73 බෙදීම 14. 1. මෙතන 19. අපි ගත්තොත් 14ට 7ක් ගත්තොත් 7 4 28 9. ආසන වශයෙන් 1.7 නැත්නම් 1.69ක් විතර. මේ අනුව මෙතනත් 1.7 මවුල. දැන් මේ වගේ සුළු කිරීමක් ආවට පස්සේ ගාන හදන ක්‍රමය තමයි සරලතම අනුපාතයෙන් අපි ගන්නෙ කුඩාම අගයෙන් බෙදන්න ඕන. කුඩාම අගයෙන්නේ 1.7 බෙදීම 1.7 කියලා ලියනවා. එතන මෙතන 1යි 1යි 1.7 කියද්ද 8.47. 1.7 පහක් ගත්තොත් 5 35 5 8 5. නිකන් දළ වශයෙන් බැලුවම 5 35 3 5 8 8.5 8.4 5. මෙතන නම් සුළු කරාම 1.7 2 3.4 3.39 කියන්නේ 3.4 වගේනේ 2. මේ අනුව අපිට ලියන්න බලන්න සරලතම අනුපාතය මෞල අතර පවතින සරලතම අනුපාතය පරමාණු අතර පවතින සරලතම අනුපාතය එකමයි. මේ මෞල ප්‍රමාණාවේ එක මෞලයයි මෞල 5යි මෞල 2යි. දැන් මෞලයක් නම් පරමාණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවයි. අවගාඩ්‍රෝ සංඛ්‍යාව. අවගාඩ්‍රෝ සංඛ්‍යාවගේ 5 ගුණයක්. අවගාඩ්‍රෝ සංඛ්‍යාවගේ 2 ගුණයක්. අවගාඩ්‍රෝ සංඛ්‍යාව කපලා දැම්මම එන්නේ මේ කන්තිවල. පරමාණු අතර පවතින සරලතම අනුපාතය. දැන් මේක ඉදිරිපත් කරන්න සූත්‍රයක් හැදෙන්න. ඒකට කියන්නේ ආනුභවික සූත්‍රය. මෙතෙන් ආනුභවික සූත්‍රය. සී දෙක. H 5 O N C 2 H 5 O N C 2 H 5 O N මේ තමයි ආනුභවික සූත්‍රය.
අණුක සූත්‍රය කියන්නේ අණුභග සූත්‍රයේ යම්කිසි ගුණාකාරයක්. ඒක එක වෙන්නත් පුළුවන්. එක වුණත් අණුක සූත්‍රය අණුභග සූත්‍රය එකමයි. ඒක කිසියම් වාර සංඛ්‍යාවක් වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ අණුභග සූත්‍රය අණුක සූත්‍රය වෙන්නේ අණුක සූත්‍රය සමානයි C2 H5 ON වල N වාරය. ඒක තමයි අණුක සූත්‍රය. අපෙන් අහලා තියෙන අණුක සූත්‍රය. මේ සංයෝගයේ අණුක බාරය මේ තියෙන 59. මේකේ අණුක බාරය 59 කියලා තියෙන බලමු. C2 H5 ON 59ට සමාන කරමු. පරමාණුක බාරවල එකතුව 59ට සමාන වෙන්න ඕනනේ. කාබන් දෙකයි 24යි. හයිඩ්‍රජන් 5යි. ඔක්සිජන් 16යි. නයිට්‍රජන් 14යි. N වාරයක් 59යි. 16යි 14යි 30යි මෙතන 24යි 54යි 5යි 59යි මේ යනවා මේ පැත්තේ එකතු වෙනවා 59යි N මේ යනවා N සමාන එකයි N සමාන එකයි එනිසා අණුක සූත්‍රය වල යන්න මේ විදිහට මෙමණිසා අණුක සූත්‍රය සමානයි C දෙක H පහ O N C දෙක H පහ O N C දෙක H පහ O N මේක තමයි අණුක සූත්‍රය. දැන් බලමු මෙන්න මේ ගාන අපි සාකච්ඡා කළේ. මේක පිළිතුර ආවේ පිළිතුර C2 H5 ON. අපි බලමු ඊළඟ අභ්‍යාසය. R නම් කාබනික සංයෝග ස්කන්ධය යනවා කාබන් තියෙනවා. ඔක්සිජන් තියෙනවා ආයතන තියෙනවා හයිඩ්‍රජන් තියෙනවා කාගෙත් ප්‍රතිශත ආණුභග සූත්‍ර සාන තියෙන දැන් මේ ළමයි මාත් එක්ක මේ ගාන හදා ඔබ කඩදාසියක ලියන්න ප්‍රතිශත කාබන් හයිඩ්‍රජන් CH ඔක්සිජන් නයිට්‍රජන් කාබන් 27යි 27 ඔක්සිජන් 36යි 36 නයිට්‍රජන් 31යි 8යි 2 හයිඩ්‍රජන් 4.5යි 5 මේ තමයි මූලද්‍රව්‍ය ප්‍රතිශත මෙතන අපි ලියනවා ප්‍රතිශත ඊට පස්සේ මේ සංයෝගයේ ග්‍රෑම් 100ක් ගත්තොත් ඒ ග්‍රෑම් සීය තියෙන ග්‍රෑම් ප්‍රමාණය තියෙන්නේ දැන් මේ ග්‍රෑම් ප්‍රමාණ මවුල කරන්න 27යි 27 බෙදන්න 12න් මේක බෙදන්න එකෙන් මේක බෙදන්න ඕනේ පරමාණුක භාරය 16නේ නාරිජනල පරමාණුක භාරය 14නේ 14න් බෙදන්න ඕනේ එතනද මවුල පරමාණු මවුල සුළු කිරීම 12න් බෙදනවා 12 2 24යි 3ක් ඉතුරුයි 32කට 12 2 24යි 32 වම 8ක් ඉතුරුයි 84 12 7 84යි 4.5යි 5යි මෙතන 36.36
36.36 බෙදනවා 16. 2යි කරනවා 32 4ක් හිතුවයි 43ට 16වරක් 2 32යි මේ යන 116ට 16වරක් 7 4ක් 42යි 4යි 4යි 7යි 4යි 11යි මේ විදිහට එන්නේ 2.27 මෙතන සුළු කරා වෙන්නේ 2.27 14 ඔබට පේනා නාරිජනල පරමාණුක බාරය 14 31.82 14 බෙදන්නේ 2.28 14 2.28 නැවත 2.28 102ට 4 4 4 4 28යි 98යි මේ 92.27 මෙතනත් එන්නේ 2.27 මවුල මේ දෙල යන්න ඕන පෙළෙන් පෙළට මේ ඉඳ දිලා ගන්න ඕන කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් ඊළඟට පරමාණු අතර පවතින සරලතම අනුපාතය ගන්න ඕනේ ඒක තමයි අනුභවික සූත්‍රය කියලා කියන්නේ සරලතම අනුපාතය මේ මවුල ප්‍රමාණය ඇවිල්ලා තියෙන්නේ දශම සංඛ්‍යාත්මක අගය ඔබ මේ අගය ආවට පස්සේ කුඩාම අගය තෝරගන්න 2.27 කුඩා මගෙන් බෙදා බෙදීම 2.27 කියලා දාන්න 1යි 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 2.27 ව දෙකක් කීයද 4.27 දෙකක් 5යි 4 හරිනේ ඉතින් 4.5යි 5 තියෙන හරියටම 2යි එනිසා ඔබට ලැබෙන දැන් සරලතම අනුපාතය CH2ON බලන්න CH2ON ආනුභවික සූත්‍ර CH2ON සන්නග ආනුභවික සූත්‍රය CH2ON ඒ ගානේ පළවෙනි කොටස CH2ON බලමු ගානේ දෙවෙනි කොටස අනුකවාරය 88 ළමනේ අනුක සූත්‍රය කියලා එන්නේ CH2ON වල N වාරය මේ නිසා අනුක සූත්‍රය සමානයි මෙහෙම කියලා ලිව්වම එන සූත්‍රය මේ ආකාරයි. ආනුභවික සූත්‍රය N වාරයකින් වැඩි කළාම අනුක සූත්‍රයෙන්. ඒ නිසා මේ අනුක සූත්‍රයට අයත් පරමාණු වල භාරයන්ගේ එකතුව අනුක භාරයට සමානයි. ඒ නිසා අපට මේක ලියන්න නැතුව CH2ON N එකෙන් වැඩි කළාම එන්නේ අනුක සූත්‍රය එක 88ට සමාන කරා. සමාන කළෙන් හොයාගන්න මෙතන පරමාණුක භාරවල එකතුව කාබන් 12යි H2යි පරමාණුක භාර දෙක O 16යි නාරිචන් 14යි N සමානයි 88 දැන් බලන්න මෙතන කීයද එන්නේ කියලා 16යි මෙතන 4යි 20යි 10යි 30යි 44යි මේක එකතු වෙනවා 44ක් 44n සමානයි 88 n සමානයි 2යි දැන් දෙකෙන් වැඩි කළා අනුක සූත්‍ර ලියනවා දෙකෙන් වැඩි කළා ලියනවා මේ විදිහට එම නිසා අනුක සූත්‍රය අනුක සූත්‍ර ලියනකොට දෙකෙන් වැඩි කළා ලියන
සී දෙක මේ වරහන දාලා පිටින් අංක දෙක දාන්න එපා වැරදි දෙකෙන් වැඩි කළා ලියන්න ඕන අනුක සූත්‍රය C2 මේකෙන් සමන දෙක වුණාම දෙවර දෙක හතරයි H4 O2 N2 දෙකෙන් වැඩි කළා ලියන්න O2 N2 H4 C2 මේ තමයි අනුක සූත්‍රය දැන් බලන්න දෙවෙනි කොටස අපි කරේ අනුක සූත්‍රය C2 H4 C2 H4 O2 N2 මේ තමයි පිළිතුර අනුක සූත්‍රය බලන්න ඊළඟ අවස්ථාව සංයෝගයක ස්කන්ධය යන කාබන් 42.6ක් කාබන් හයිඩ්‍රජන් 3.6 නාරිජන් 21.3 ඉතිරි ඔක්සිජන් එමන අපි ඔක්සිජන් ප්‍රතිශතය හොයනවා ඒක දීලා නැහැ ඒක හොයාගන්න ඕන එනිසා ගානේ වැඩ පටන් ගමු O ප්‍රතිශතය සමානයි C එකෙන් අඩු කරන්න 42.6ක් කාබන් දාන 3.5ක් හයිඩ්‍රජන් 21.3ක් නාඩිෂන් 42.6ක් කාබන් 3.6ක් හයිඩ්‍රජන් 21.3ක් නාඩිෂන් ඉතිරි ඔක්සිජන් මේ O ප්‍රතිශතය අපි දැන් මේක සුළු කළ බලමු C එකෙන් අඩු කරන්න 42යි 42.6 3.6 21.3 මේක එකතුව 9යි 6යි 15යි 1යි 2යි 3යි 5යි 2යි 7යි 4යි 2යි 6යි Cn මෙය අගේ අඩු කළාම 8.5 9 හත 2යි 9 6 3 32.5 ඒ ඔක්සිජන් ප්‍රතිශතය 32.5 32.5 ඔක්සිජන් ප්‍රතිශතය දැන් අපි මේ කාබනික සංයෝගයේ එක් එක් මූලද්‍රව්‍යයන්ගේ ප්‍රතිශත සන්නිති හොයලා ඉවරයි මේ අවස්ථාව කාබන් 42.6 හයිඩ්‍රජන් 3.6 ඔක්සිජන් 32.5 නාඩිචන් 21.3 මේ ප්‍රතිශත දැන් අපි මවුල කරමු එක් එක් මූලද්‍රව්‍යයන්ගේ මවුල අතර පවතින පරමාණු මවුල අතර පවතින සරලතම අනුපාතය ගමු මවුල අතර පවතින සරලතම අනුපාතය සොයා ගැනීමට ඒ ප්‍රතිශත නැත්නම් 100ට ගාන නැත්නම් ස්කන්ධ ග්‍රෑම් 100ක් ගත්තොත් එක එකනාගේ ග්‍රෑම් ප්‍රමාණ අපි මෞලික ස්කන්ධ බෙදමු මේක 12න් බෙදමු මේක ඊළඟ පියවර වෙනවා මේක එකෙන් බෙදමු මේක 16 මේක නයිට්‍රජන් 14 දොළොස්සරක් තුනක් 36 42 තියෙන්නේ 6ක් විතරයි 66ට 12.5 60යි තව 6ක් තියෙනවා 60ට 12.5යි මේක 3.6යි මේක 16ට 2 32යි 50ට 16ක් 3යි මෙතන 21.3
14 21 දසම 3 14 21 දසම 3 කියන්නේ නයිට්‍රජන් 14 බෙදවම 14 73 5 70 32 1 දසම 5 දෙකක් වගේ එන්නේ Kaç zaman bahay dekha? Dem balanla. Meke. Kab. Hatalis dekha da zaman hay. Tuna da zaman hay khay de chan. Visek da zaman tuna nay de chan. İtiri aksi chan. Meke tu siye ve nana. Kabın dolahen. Khay de chan eke. Naksen da sen. Nay de chan da atare. සුළු කිරීමේදී 3.5 පහක් 3.6 16 වරක් 2 14යි 1.5 දැන් මේක අපි බෙදමු කුඩා මගය කියද 1.5 තී 1.5 බෙදමු එතකොට 1යි 2යි 0.3 තියෙනවා 1.5 බෙදුවම 203 1.03 බෙදීම 1.5 දෙක වෙනත් දින් කියනවා නම් 203 බෙදීම 152 1යි 510ට 3යි කැදසොන් තුනක් තුනක් විතරයි කැදසොන් තුනයි තුනක් වගේ පේන්නේ තොර දෙක 6යි තොර 15යි මතිය 456 10 6 4යි බිඳුව 10 5 5 54 540 4ට 600 3ට 450 4 වැඩි කරොත් 600 එන්නේ 150 4 3යි 510 456 මෙතන එන්නේ තුවර දෙක 6යි තුවර 15යි 4යි 456 මේ අනුව සුළු කිරීමේදී මෙතන 1.3 මේ දෙකට මෙතන 3.6 3.6 බෙදීම 1.5 3.6 බෙදීම 1.5 ඒ කියන්නේ 36 බෙදීම 15 2යි 30යි 60ට 15 4යි 2.4 මෙතන 2.4 3.5 පහ බෙදීම 3.5 පහ බෙදීම 1.5 35.5 බෙදීම 15 උඩට 10 මිටි ගන්න 15 2 30යි 55ට 15 3 45යි 10ක් තියෙනවා 100ට 15 6 90යි 2.3 6 2.3 6 දැන් බලන්න මේ සුළු කිරීමේදී බෙදන්න තියෙන කුඩා මගෙන් බෙදුවේ බෙදුවන් පස්සේ මෙහෙම වෙන්නේ දැන් මේ වගේ ගැටලුවකදී 1.33 2.36 0.36 3.3 එනවා නම් මේ බලන්න 0.36 3.3 වගේ එනවා නම් 0.33 වගේ එනවා නම් ඒක 3 වැඩි කරාම එකනේ එකයි දසම 3.6 මේ වගේ අගයක් වෙනවා නම් 3.6 3.6 වෙනවා නම් 3 වැඩි කරාම 3 18යි මේකේ 1.33 තියෙනවා
තුනෙන් වැඩි කරොත් මේක 3යි මෙතන 3.99 4යි මේක 2 4 12යි 2 6 3 වැඩි කරේ 2 4 12යි 3 2 6යි 7යි 7.2 වගේ එන්නේ 7 කියලා ගන්න කිතුම කොට සංඛ්‍යාවට වෙන කරන් දෙයක් නැහැ මේක 3.2.36 3 වැඩි කරාම මේක 6.997 2.33 වගේ වුණොත් 6.99 නේන්නේ කියලා 7 තොර අනුභවික සූත්‍රය එන්නේ දැන් මේ වගේ වෙලාවක මේ බලන්න දැන් හරියටම තුනෙන් වැඩි කළාම ඔබ කල්පනා කරනවා මේ උත්තර ගත්තේ කොහොමද කියලා. තුනෙන් වැඩි කළාම 3.99. 7.2. 7.08. තොර මේක 7 කියලා ගන්නවා. මේක 7 කියලා ගන්නවා. මේක 4 කියලා ගන්නවා. ඉතින් මේවා ලියන්න අවශ්‍ය නැහැ. ඔබට පේනවා නම් මේ උත්තරේ මේ එනවයි කියලා කෙලින්ම පූර්ණ සංඛ්‍යාව ගන්න එකයි තියෙන්නේ. මෙතන වෙන විකල්පයක් නැහැ පූර්ණ සංඛ්‍යාවක් කරන්න මේ පියවර ගන්න. 3 වැඩි කරනවා. 3.99 කියන්නේ 4. 4. මෙතන 2 4 12යි 1යි 2 2 7යි. 7.2 7 කියලා ගන්නවා. මේක 3 වැඩි කරනවා 3 18යි 1යි 2 4 9 10යි 1යි 2 2 7යි. මෙනිස අපි ලියනවා ආනුභවික සූත්‍රය C7 H7 O4 N3 මේ තමයි ආනුභවික සූත්‍රය ආනුභවික සූත්‍රය මේ පිළිවෙලේදී මුලින්ම කළේ ප්‍රතිශතය සෙව්වා ඊළඟට මෞලික ස්කන්ධ වලින් බෙදලා පරමාණු අතර පවතින සරලතම අනුපාතය හොයාගෙන ගියා ආනුභවික සූත්‍රය ඊට පස්සේ මේකේ අණුක භාරය 200ක් පමණ වේ කියන්නේ ආසන වශයෙන් කියන එක අණුක භාරය 200ක් ඒ නිසා අපි මෙහෙම කරනවා C7 H7 O4 N3 මේක N වාරයක් සමානයි අණුක භාරය 200නේ මේ විදිහට මෙතන එනවා 12 4 84යි හයිඩ්‍රජන් 7යි 14 4 64යි 14 3 42යි 12 4 84යි 1 7යි 14 4 64යි 14 3 42යි N වාරයක් සමානයි 200 මේක එකතුව 4 2 6යි 6 4 10යි 7 17යි 1යි 4 5යි 11යි 8යි 19යි 197 N සමානයි 200යි N සමානයි 1යි N සමාන 1 කියලා ආවම නවත මේ සූත්‍රය වල යන අනුක සූත්‍ර හැටියට C7 H7 මෙවනිසාව බලයන්න අනුක සූත්‍රය එන් සමන එකවම අනුක සූත්‍රය සමානයි C7 H7 C7 H7 O4 N3 මේ තමයි අනුක සූත්‍රය මෙන්න මේ ආකාරයට ඔබට පුළුවන් අනුක සූත්‍රය සොයන්න
අවශ්‍ය ගණනය කිරීම කඩදාසිය පැත්තක සිදු කිරීම කළ යුතුයි. ඒක ප්‍රශ්නයක් නෑ වෙන කඩදාසි පාවිච්චි කරන්න එපා. මේ ආකාරයට ගාන සෑදීම ක්‍රමවත් වෙන්න ඕන. මුලින්ම ප්‍රතිශතල යන්න ඕන. ඊට පස්සේ මෞලික ස්කන්ධ වලින් බෙදලා මේ වගේ පරමාණු වල මෞල ප්‍රමාණ හොයාගෙන ඔය ආකාරයෙන් සුදු කිරීමක් කරන්න ඕන. කුඩාම අගයෙන් බෙදුවම පස්සෙත් පූර්ණ සංඛ්‍යාවක් නැත්නම් කිට්ටුම පූර්ණ සංඛ්‍යාවක් විදිහට දෙකෙන් තුනෙන් වැඩි කළ බලන්න ඕන. මේක 1.33 වගේ આવොත් දෙකෙන් මෙහෙම වැඩි කරන්න ඕනේ තුනෙන්. 1.5 වගේ આવොත් දෙකෙන් වැඩි කරාම හරි. මේකේ B කොටස. W කාබනික සංයෝගයේ කාබන්, ඔක්සිජන්, හයිඩ්‍රජන් අණුකභාරය 75ක් පමණ වේනම් ඒ කියන්නේ 75ක් පමණ කිව්වම අපි ඉස්සල් එකේ අණුකභාරය 200ක් පමණ වේ කියලා කිව්වේ මේ අණුකභාරය 200ක් පමණ වේ. පමණ වේ කිව්වම හරියටම අණුකභාරය 200 වෙච්ච බවක් පේන නෑ මේකේ. බලන්න මේක අණුකභාරය ආවේ 197යි. ඒක නිසා දශම ගානට සුළු කරන්න ඕනේ. පූර්ණ සංඛ්‍යාවක් වෙන විදිහට සුළු කිරීම කරා. මේක තමයි ක්‍රමය. දැන් බලමු ඊළඟ කොටස. මේක කාබන්, ඔක්සිජන්, හයිඩ්‍රජන් ප්‍රමාණය දීලා නැහැ. මේ නිසා ගානේ පළවෙනි කොටස තමයි හයිඩ්‍රජන් ප්‍රතිශතය හොයන එක. H ප්‍රතිශතය කියදෙන්නේ සියෙන් අඩු කරන්න 48.65 ධන 43.19 මෙඩික අඩු කළා වෙනවා හයිඩ්‍රජන් ප්‍රතිශතය. තොට පිළිතුර වෙන්න ඕනේ සීයෙන් අඩු වෙන්න ඕන මේ දෙන්නගේ ප්‍රතිශත කාබන් සහ ඔක්සිජන්. හයිඩ්‍රජන් එනයි තු ටික 9.14, 1, 6.78, 43.48, 91. මෙතනින් අවසාන උත්තරය නම් ප්‍රතිශත අගය 0.16, 8.16, 91, 8.99, 84.16, 100. තොට හරිටම සීයෙන් 91.84 කියන්නේ 8.16 ඉතිරෙනවා. ඒ තමයි හයිඩ්‍රජන් ප්‍රතිශතය. බලමු අපි ප්‍රතිශත සෙවීම පළවෙනි කොටස. දැන් මේ විදිහට ලියන්න ඕන කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්. කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් මේ බලන්න. කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්. කාබන් 48.65, හයිඩ්‍රජන් 8.16, ඔක්සිජන් 43.19 මේ ප්‍රතිශත. දැන් බලන්න කාබන් 48.65, හයිඩ්‍රජන් 8.16, ඔක්සිජන් 43.19 මෙන්න මේ විදිහට ප්‍රථමයෙන්ම ප්‍රතිශත හා ඊට පස්සේ ඔබ ඊළඟ පේලියේ මෞල ප්‍රමාණ හොයන්න මේක 12 බෙදන්න, මේක 1 බෙදන්න. ඕල පරමාණුක භාරය 16යි, මේක 16 බෙදන්න. කරනවා පරමාණු මෞල ප්‍රමාණ. සරන් ලියන්න මෞල කියලා. එතන සුළු කරාම 12 4 48 දොළොස්සර පා 60යි,
මෙතන 8.12යි මේ වගේ දෙගුණයක් වගේ පේන්නේ 16 2 32යි 43.19 43.19 බෙදන්න 16යි 16 2 32යි 11යි 111ට 7 ගත්තොත් 7 6 42 4යි 11 112යි මේ යනවා අපිට 2.6 ගණක් එන්නේ 6 9ක් විතර මේක දාන බුලන් කුඩාම අගය හැටියට 2.7 2.7 අපි දශම 6 කියලා අරගෙන සුළු කරත් මේ බලන්න 43.19 16 2 6 11 6 5 15 එන්නේ 159 16 වලක් 10 නේ 160 2.6 9 තර 2.7 කියන එක සාධාරණයි මේකේ 2.7 දැන් කුඩාම අගේ 2.7 අපි එකින් බෙදමු 1යි 2.7 8.16 8.16 බෙදන්න 2.7 ඒ කියන්නේ 81.6 27 බෙදන්න 27 3 පිළිතුර හරියටම 27 3 81 මෙතන 4.5 4.5 බෙදන්න 2.7 ඒ කියන්නේ 40.5 බෙදන්න 27 1යි 13යි 5 35යි හරියටම 1.5යි මේ යනවා මෙතන පිළිතුර යනවා 1.5 දැන් ඔබට තියෙන්නේ ලේසි අවස්ථාවක් කියෙන්ද වැඩි කරන්න දෙකෙන් වැඩි කරන්න පූර්ණ සංඛ්‍යාවක් කරා මේක වැඩි කරන් දෙකෙන් මේ යනවා මේක දෙකෙන් වැඩි කරාම 2යි 6යි 3යි මේක 3 මේක 6 මේක 2 දැන් ඔබට එනවා ආනුභවික සූත්‍රය CHO ආනුභවික සූත්‍රය C3H2O දෙක C3H2O දෙක දැන් බලන්න අපි මේ ආනුභවික සූත්‍ර හැව්වේ ඒ සංයෝගයේ පරමාණු අතර පවතින සරලතම අනුපාතය සූත්‍රයක් වශයෙන් ඉදිරිපත් කළා. ඒ සූත්‍රය තමයි මේ ආනුභවික සූත්‍රය. මේ ගානේ ඔබට දීලා තියෙනවා W කියන සංයෝගයේ අණුක භාරය සාපේක්ෂ අණුක ස්කන්ධය 75ක් පමණ වේ. ඒ කියන්නේ ආනුභවික සූත්‍රය මේකනේ අණුක සූත්‍රයන්නේ C3H6O2 මේක N වාරය ඒක තමයි අණුක සූත්‍රය ඒ අණුක සූත්‍රයට ගැළපෙන පරමාණු වල භාරයන්ගේ එකතුව 75 එහෙනම් මේක 75ට සමාන වෙනවා මේ අණුව 12 3 36 එකේව 6ක් 6යි O2 කියන්නේ 32යි මේක N වාරය සමානයි 75යි මෙතන කීයද එකතු වෙන්නේ
36යි 6යි 42යි. 42යි 32යි 74යි. මෙයා නෝ මෙතන නෝ 74යි n සමානයි 75. මේ නිසා ඔබ සුළු කරන්න යන්න එපා. දසම ස්ථාන වලට හොයන්න යන්න එපා. අනිවාර්යයෙන්ම පේන n සමානයි 1යි. ආසන වශයෙන් අනුක භාරය දීලා තියෙන්නේ 75 කියලා. ඒ නිසා සත්‍ය අනුක භාරය 74යි. මෙතනින් එන අනුක සූත්‍රය අනුක සූත්‍රය C3 H6 O2 C3 H6 O2 මේ නිසා මේ සංයෝගයට ගැලපෙන අනුක සූත්‍රය C3 H6 O2 අනුක සූත්‍රයයි ආනුභවික සූත්‍රය දෙකම මේ සංයෝගයේ එකම උනා. එනස සමහර සංයෝග වල ආනුභවික සූත්‍රය අනුක සූත්‍රයයි එකමයි. ඒ වගේම සමහර සංයෝග සඳහා එකම ආනුභවික සූත්‍රයක් තියෙන්නත් පුළුවන්. මේ බලන්න නිදසුන බෙන්සීන් ඇසිටිලීන් බෙන්සීන් ඇසිටිලීන් නිදසුන් මේ අනුක සූත්‍ර අනුක සූත්‍රයි. ලවණේ බෙන්සීන් වල අනුක සූත්‍රය C6 H6. ඇසිටිලීන් වල අනුක සූත්‍රය C2 H2. ඇසිටිලීන් C2 H2. දැන් මේකේ ආනුභවික සූත්‍රය આવොත් ආනු භවික සූත්‍රය ආනුභවික සූත්‍රය නම් බෙන්සීන් වල සරලම අනුපාතය එකට එකයි CH. මේකෙත් ඇසිටිලීන් වලත් ආනුභවික සූත්‍රය CH. මේ සංයෝග දෙකේම ආනුභවික සූත්‍රය එකම. නමුත් අනුක සූත්‍රය රස. එනිසා ඔබ දැනගත යුතු විෂය පරාසයම නොව එකම ආනුභවික සූත්‍ර ඇති වෙනත් සංයෝග තියෙන පුළුවන්. ඒ වගේම සමහර සංයෝග වල ආනුභවික සූත්‍රයත් අනුක සූත්‍රයත් එකම වෙන්නත් පුළුවන්. අපි ඒ සාකච්ඡා කළේ අනුක සූත්‍ර ආනුභවික සූත්‍ර ඒ ආශ්‍රිත ගැටලු කිපය. බලමු ඊළඟ වීඩියෝ එකදී මේ ආකාරයේ තවත් අනුක සූත්‍ර ආනුභවික සූත්‍ර ගණිකරින් සාකච්ඡා කරමු.